ලංකාවේ බිස්නස් එකක් කරන එක ලේසි නැහැ කියලා අපි හැමෝම දන්නවනේ. සුපිරි අයිඩියා එකක් ඔළුවේ තියෙනවා. හැබැයි ඒකට හරියන ප්‍රොඩක්ට් එක, මැෂින් එක ඕ රෝ මැටීරියල් එක ලංකාවේ නැහැ. ඒක තියෙන්නේ ඉන්දියාවේ ඕ චයිනාවේ. ඒත් ඒක ලංකාවට ගෙන්න ගන්න එක ලොකුම හිසරදයක් වෙලා තියෙනවා නේද? සප්ලයර්ට කතා කරාම භාෂා ප්‍රශ්නයක්, ඊට පස්සේ ශිපින් ඩොකියුමන්ට් කස්ටම්ස් ක්ලියරන්ස්, මේවට හරි විස්තරයක් අහගන්න කෙනෙක් නැහැ. අන්තිමට නොදන්න සිස්ටම් එකක් අස්සේ හිර වෙලා සති ගණන් ශිප්මන්ට් පෝට් එකේ නවතිද්දී ඔයාට හිතෙනවා මේවා අපිට කරන්න පුළුවන් දේවල් නෙවෙයි කියලා. ඔයා මෙතන ෆේල් වුණේ ඔයාගේ අයිඩියා එක වීක් හින්දා නෙවෙයි. මේ සිස්ටම් එක පොඩි බිස්නස් කරන අයට සපෝට් එකක් දෙන්නේ නැති හින්දා. අන්න ඒ නිසා තමයි අපි ටයිකූන් එම්පයර් එක පටන් ගත්තේ. අපි විශ්වාස කරනවා ඩිරෙක්ට් ඉම්පෝට් කරන එක ලොකු කම්පැනිස් වලට විතරක් සීමා වෙන්න ඕන දෙයක් නෙවෙයි කියලා. ලංකාවේ ඉන්න හැම බිස්නස්මෑන් කෙනෙක්ටම ලෝකයේ තියෙන හොඳම ටෙක්නොලොජි එක, හොඳම රෝ මැටීරියල් එක, හොඳම ප්‍රොඩක්ට් එක, හොඳම ප්‍රයිස් එකට ලැබෙන්න ඕනේ. අපේ විෂන් එක හරිම simple. Making imports easy for every Sri Lankan business. තමන්ගේම කියලා ෆැක්ටරි එකක් ඕ බිස්නස් එකක් පටන් ගන්න හදන තරුණ ඔන්ට්‍රප්‍රෙනර් කෙනෙක්, නැත්තම් තියෙන බිස්නස් එක ඊළඟ ලෙවල් එකට අරන් යන්න හදන කෙනෙක්. ඔයාලා මාකට් එක රිසර්ච් කරලා ප්‍රොඩක්ට් එක විතරක් තෝරගන්න. ඒක ඔයාගේ අතට එනකන් තියෙන හැම බැරියර් එකක්ම අපි අයින් කරනවා. සෝසිං, price negotiating, shipping, customs clearance and delivery. මේ හැම දෙයක්ම 100% අපි බලා ගන්නවා. ඔයාගේ ටයිම් එක, ඔයාගේ මහන්සිය පේපර් වර්ක්ස් වලට නාස්ති කරන්න එපා. ඔයාගේ ෆෝකස් එක තියෙන්න ඕනේ බිස්නස් එක බිල්ඩ් කරන්න විතරයි. So build it. ඉතින් හැම දෙයක්ම Tycoon Empire අපි බලා ගන්නවා. We are building empires beyond the borders. Let's build your empire with Tycoon Empire.